අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුවෙන් ඉඳලා කතා කරන්නේ ක්‍රිප්ටෝ මාකට් එක වැටලා මාකට් සෙල් ඔෆ් එකකට ගිහලා බිට්කොයින් ඉතරියම් ඇල්ට්කොයින්ස් ඔක්කොම වැටලා තියෙන කාලේ පොඩි මොටිවේෂන් එකකට මෙන්න මේ කාරණා ටික ඔයාලට මම පෙන්වන්න තියෙන කරා මේවා සමහරවිට අපිට අමතක වෙලා යනවා මෙතින්නේ ඒ වගේ වார்த்தාවක් මෙක්සිකන් බිලියනර් රිකාඩෝ සැල්නාස් ප්ලියගෝ says Bitcoin makes up 60% of its liquid portfolio and calls bonds a terrible investment. Then bonds yields all the bond api buy karna treasury bonds. Then ek terrible investment ek kela Ricardo Salinas kena. එයාගේ portfolio එකේ මෙතන කියනවා I definitely don't have bonds and in a liquid portfolio I have 60% in Bitcoin and Bitcoin equities. Then the balance 40% in hard assets like oil and gas and gold miners කියලා. එතකොට ඒ රිකාඩෝ සෙල්නාස් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් තියලා තියෙන ට්‍රස්ට් එක. ඊට පස්සේ මෙන්න මේක බලන්න මේක ෂාක් ටැන්ක් මේක තවත් ක්‍රිප්ටෝ බිලියනර් කෙනෙක් කෙවින් ඔලියරි එක්ස්ප්ලේන්ස් මේ ඇවිල්ලා මුලදී ක්‍රිප්ටෝ වලට බෑනපු ඉන්වෙස්ටර්ස්ලා දැන් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් පෙනී ඉන්න තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. දැන් රිප්‍රසෙන්ටටිව් කෙනෙක් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් explains why he is buying the dip Bitcoin and Ether and says the collapse of risky tokens will help the crypto market in the long run. කියලා සාමාන්‍යයෙන් මෙයා කියනවා market reversal එකකට major corporations major networks එකක් දෙකක් වැටෙන එක තමයි signal එක කියලා මේකට ටෙරල් වුණා වැටලා තියෙනවා. කෙවින් ඔලියරි predict කරනවා තවත් එක ලොකු massive organization එකක් වැටෙන නියමිතයි. ඒ මොකද්ද කියන්න දන්නේ නැහැ. නමුත් ඒක සිද්ධ වෙන්න නියමිතයි කියලා. ඉතින් මේවා market bottom out වෙන signal. ඉතින් මේ crashes normal. ඒතකොට crash එකක් රිවර්ස් වෙන ඉතිහාස වෙලා තිනවා. ඒ නිසා රිවර්ස් වෙන එකත් normal. ඒ නිසා ඉදිරියේදී රිවර්ස් වෙන්න පුළුවන්. ඒ නිසා Bitcoin Ethereum සම්බන්ධයෙන් ආගේ විශ්වාසය කිසි වෙනසක් නැහැ කියන එක. ඊළඟට ඔයාලට මතක නම් රොබර්ට් කියෝසාකි billionaire investor real estate mogul කියනවා crashes are the best times to get rich. Here's why Robert Kiyosaki thinks Bitcoin plunge is great news and how you can take advantage of it. මෙයා කලින් කිව්වා මේක 20000ට වැටෙනවා කියලා. ඊට පස්සේ ප්‍රෙඩික්ට් කරා මේක 9 to 13000 අතර ගානකට වැටෙන්න පුළුවන් කියලා. ඒ වැටෙන හැම අවස්ථාවකම හොඳ amazing dip buying opportunity එකක් විදිහට use කරනවා කියන කතාව රොබින් කියෝසාකි දිගටම කිව්වා. ඊට අමතරව මේක බලන්න world's richest man දැන් Twitter එක ගන්න ඉන්නවා Elon Musk. එයාගේ plan එකක් තියෙනවා Twitter කෙලින්ම ක්‍රිප්ටෝ පේමන්ට්ස් කරන්න පුළුවන් ඇප් එකක් බවට පරිවර්තනය කරන්න. එතකොට ලෝකෙ පුරා මිලියන ගාණකින් ඉන්න Twitter users-ලාට ක්‍රිප්ටෝ ඇප් එකක් විදිහට තවත් ක්‍රිප්ටෝ පේමන්ට් platform එකක් විදිහට Twitter පාවිච්චි කරන්න පුළුවන්. Twitter වල use cases වැඩි කරන්න ඕනේ කියන එක දැඩිව Elon Musk කියන දෙයක්. ඉතින් world's richest man එයාගේ Tesla company එක close to 3 billion worth of Bitcoin hold කරනවා. දැන් Twitter එකට Bitcoin ගේන්න යනවා. ඉතින් මේවා developments මේවා ඉදිරියේදී network එක grow වෙනවා කියන amazing සාක්ෂි. ඒ වගේම මෙන්න මේ news එක බලන්න මෙන්න මේක ඇන්තනි ස්කැරමුචි තවත් fund manager කෙනෙක් කියනවා Bitcoin could easily recover to hit 100,000 over the next 24 months කියලා. ඒක මෙන්න මෙතන පොඩි interview එකක් තියෙනවා මම clip එක ඔයාලට අහන්න දෙන්නම්. CNBC interview එකක් මෙන්න මේක අහලා බලන්න. Internally, when you say it could leg down, to your partners, and you look at the risk reward, what's the low in your mind, and also what's the opportunity in your mind, short term? Well, it would be impossible for me to predict the low, but if you were at consensus last week in Austin and you saw all of the robust development that's going on in Web3, and you see the money that's being deployed, I think that the upside is enormous. I still believe that Bitcoin can easily get to $100,000 a coin over the next 12 to 24 months. ඉදිරි මාස 24 කාලෙදී ලක්ෂයට යන්න පුළුවන් කියලා තමයි ඒ අදහස කිව්වේ. දැන් මෙතන මේක බලන්න පෝල් ටියුඩර් ජෝන්ස් කියන්නේ තවත් ට්‍රැඩිෂනල් බිලියනර් කෙනෙක් ඉන්වෙස්ටර් කෙනෙක්. කියන with rising rates and inflation crypto could have a bright future says legendary investor Paul Tudor Jones. I think මේ වගේ billionairesලා දැන් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් ලොකු විශ්වාසයක් තියලා තියෙනවා. ඊළඟට මෙන්න මේ කතාව බලන්න study reveals 30% of billionaires have direct or indirect investments in crypto. 30ක් billionairesලා මේ වෙනකොට ක්‍රිප්ටෝ වලට directly හෝ indirectly ආගමන සිදලා තියෙනවා. direct කියන්නේ ඒගොල්ලෝ coins hold කරනවා. indirect කියන්නේ ETFs වල shares වගේ දේවල් අරගෙන exposure එකක් කරන් තියෙනවා. ඊළඟට මේක තවත් investor කරේ legendary investor Stanley Druckenmiller on Bitcoin and gold. අහලට ආපුවා මෙතන Druckenmiller කියනවා I'll be very surprised if blockchain isn't a real force in our economy. Says 5 to 10 years from now and not a major disruptor with companies that will have been founded between now and then. It'll do very well. I find crypto interesting
මේ කතාව මේ ගොල්ලෝ ඉල්ල ට්‍රැඩිෂනල් බිලියනර්ස්ලා සාමාන්‍යයෙන් මේ වගේ හයි ටෙක් ඉන්වෙස්ට්මන්ට්ස් ගැන වැඩි විශ්වාසයක් නැති අය දැන් වෙනකොට කන්වර්ට් වෙලා තිනවා මේ මධ්‍යස්ථ අදහස් දරන්නේ නමුත් මෙයා කියනවා මේ චාලි මුංග වගේ අයගේ අදහස් ගැනත් මධ්‍යස්ථව ඉන්නවා නමුත් මෙයා කියනවා ඉදිරියේදී ලොකු ෆෝස් එකක් වෙන්න පුළුවන් කියන එක ක්‍රිප්ටෝ ඊළඟට මේ තව කෙනෙක් රේ ඩැලියු still holds tiny percentage of portfolio in bitcoin ඉතින් ඔයාලට පේනවා මේක මාකට් එකේ slowly මේ තත්ත්වේ වෙනස් වෙමින් යනවා කියන එක ඊළඟට මේ තමයි දැවන්තයා Michael Saylor is the head of the company MicroStrategy, one of the world's largest owners of Bitcoin. It has almost 130,000 BTC in its reserves and Saylor plans to continue to increase the stock කියලා කියන්නේ මෙතන මේ 1,30,000 තවත් වැඩි කරන්න යනවා මේ වැඩි ඈතක නෙමෙයි මේ අද උදේ දාපු පෝස්ට් එකක් ඉතින් ඔයාලට පේනවා කොයිතරම් adoption එක වේගවත් වෙලා තියෙනවද කියලා පොඩි ඉන්ටර්වියු ක්ලිප් එකක් තියෙනවා Saylorගේ එකත් ඉවර අහගෙනම වීඩියෝ එක අමාරු කරමු CNBC के इंटरव्यू के दी बिटकॉइन गया ना कि बिटकॉइन इज ओनली डिजिटल स्कैसिटी backed by the world's most secure computer network. हाला बाला ना. Always. Listen, love to just start off on. We just said I think it's 129,000 roughly. Coin average price of 30,700. Spent about $4 billion on it. One would anticipate if the price stays where it is, that's going to cause a significant write-down overall. At least your auditors may ask for that. You know, you've talked for years about the financial flexibility owning all that Bitcoin gives you. I wonder if you believe it also works in reverse. No, I think it's been a net positive. We back-tested our strategy against every other alternative. And if you roll the clock back to August 10th of 2020 when we embarked on this journey, Bitcoin's performed 10x better than anything else. Gold's down 10%, NASDAQ is flat, Bitcoin is up 86% since that time. Over any time frame, 2 years, 4 years, 8 years, Bitcoin's the best performing asset. I can't come up with a better idea. ඒකිවත් වගේ ඉතින් පහුගිය අවුරුදු දෙකක කාලේ වෙනත් ඇසට්ස් එක කම්පෙයාර් කරලා බලපුවම Bitcoin විතර හොඳ අයිඩියා එකක් තවමත් Michael Saylorට හොයාගන්න බැරි වුණා. ඒකයි 1,30,000ක් දක්වා මේ ස්ටෑෂ් එක මේ ස්ටොක් එක ග්‍රෝ කරේ කියන කතාව මෙතන Michael Saylor කියනවා. ඉතින් පොඩි අයිඩියා එකක් දෙන්න මම වීඩියෝ කරේ ඔයාලට බිලියනර්ස්ලා මාකට් එකේ ක්‍රිප්ටෝ ගැන Bitcoin ගැන ඕවරෝල් මොකක්ද අයිඩියා එක සහ ඒගොල්ලෝ තාම පොසිෂන් හෝල්ඩ් කරන් ඉන්නවා. එකක්වත් විකුණන කියලා කිසිම නිවුස් එකක් නැහැ. ඒක නිසා බෙන්ච්මාර්ක් එක තාම ස්ටෙඩි. මේ මාකට් වොලටිලිටි එක සිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ නැවතත් බොටම් එකක් හොයාගන්නවි ඉදිරියේදී Bitcoin ඉතින් මේක තමයි දැනට තත්ත්වය. ඉතින් chart එකත් බලාගෙන වීඩියෝ එක හමාර කරමු. මෙන්න chart එක Bitcoin හරියටම 19,000 තියෙනවා මේ වෙනකොට price එක. ඉතින් මීට මොහොතකට කලින් 18,000 ආයිමත් වටනවා 18,909ට දැන් 19,000 හරියටම. ඉතින් price එක මේ වගේ පොඩි consolidation එකක ඉතින් මේ වගේ consolidation breakout එකක් breakdown එකක් නම් සිද්ධ වෙන ගොඩක් දුරට ඉඩ නැත්තේ නෑ. ඉතින් බලමු ඉදිරියේදී සත්‍ය මොකද වෙන්නේ කියලා. මේ 50 period moving average එක එක්කම price එක මේ වෙනකොට hold වෙලා down trending. ඉතින් ආයිමත් වීඩියෝ එක update එකක් දෙන්නම් අලුත් තත්ත්වයක් අලුත් තොරතුරක් තිබොත්. ඉතින් මේ වීඩියෝ එක දැන් හමාර කරන්න සුපුරුදු විදිහට වීඩියෝ එකට like කරන්න, channel එක subscribe කරන්න, Twitter page එකට සම්බන්ධ වෙන්න, Facebook page එකට join වෙන්න. හැමෝම අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.